තම මේ ප්‍රශ්නය මනුස්සය ගන්ධබ්බ අවස්ථාවක සිටින අයෙක් අනිවාර්යයෙන්ම මෞකසක උපදිය යුතු වන්නේද? එසේ නැතුව ඥාතීන්ගෙන් පින් අනුමෝදන් වීමෙන් හෝ ධර්ම දේශනා ශ්‍රවණයකින් හෝ එකී මනුස ගන්ධබ්බයාට දේව අත්බැවක් හෝ එහෙම දෙයක් ලබන්නත් පුළුවන්ද කියන ප්‍රශ්න ටිකක් මේ අහන්නේ. කෙනෙක් මැරෙනකොටම ගන්ධබ්බ අවස්ථාවල එනවා. ඒ ගන්ධබ්බ අවස්ථාවෙන් තමයි ඔක්කාන්ති වශයෙන් මෞකසකට යන්න තියෙන්නේ. නමුත් මෞකසේ පටිසන්ධිය කියන වචනයක් කාලෙක ඉඳන් ගේනවා. නමුත් විග්‍රහය ඇතුළ බලපුවාම හොඳට පැහැදිලිව පේනවා ගන්ධබ්බ අවස්ථාවක් තියෙන බව. ඒක ධර්මයේ පැහැදිලිව විග්‍රහ වෙලා තියෙනවා. එතන ඒ වගේ ගන්ධබ්බය වශයෙන් ඉන්න අවස්ථාවක් ගැන පෙන්නන්නේ මෙලව ඉන්නකොට පිනක් දහමක් කරන්න නැතුව ධර්මාබෝධයක් නැතුව ඇලීමෙන් ගැටීමේ මුලාවෙන් කාලය ගත කරපු අය. සමහරවිට එහෙම මරණ පස්සේ තමන්ට තමන් කරගත යහපතක් නැති නිසා ඒ බුද්ධිලෙන්ගේ මානසිකත්වයේ දුර්වලයි. ඒ ගන්ධබ්බය වුණත් කරගත කර්ම වේගයන්ගේ යහපතක් නැති නිසා විපාක වශයෙන් අලාතු වෙනවා. සමහර ලාවට බොහොම බැගෑපත් අත්තරපත් වෙන මානසිකත්වයකින් ඉඳ වෙනවා යන්ත අර කියන ගන්ධබ්බ අවස්ථාවේ. ඒ වගේ අවස්ථාවක තමයි තමන්ගේ ඥාති හිතයිසින් පිනක් කරලා පින් දුනහම මේ පිනෙන් පෝෂණය වෙන්නේ. එහෙම කොටසක් ඉන්නවා, සියල්ලෝම නෙමෙයි. අද පින් දහම් කරලා යහපත් දේවල් කරලා හිටන් ඒ විදිහට ඉන්න අය ඉන්නවනම් නිවන් මාර්ගයට හිත පිහිටවා ගැනීමයි වැදගත් වෙන්නේ. නමුත් අවිද්‍යා තෘෂ්ණා සහිත කෙනෙක් ඒ අවිද්‍යාවෙන් කරන පිනක් තියෙනවා පැතුම් සහිතව, විවිධාකාර ලෞකික පැතුම් බලාපොරොත්තු සහිතව. එහෙම නොත් එහෙම මොකද වෙන්නේ? ඒ සැප සම්පත් ලැබෙන්න හේතු වෙන ඒ පිනට අනුකූලව ඒවා ලැබෙන්නත් පුළුවන්. හැබැයි නිවන නෙමෙයි, නිවනට හේතු වෙන වැඩ පිළිවෙල නෙමෙයි. ලෝක සම්පත් විඳින්න වැඩ පිළිවෙලක් හැදෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෞකසයේ උප්පත්ති වශයෙන්ලත් හේතු වාසනා තියෙනවා. ඒ ක්‍රමෙට තියෙනවා නම් පුළුවන්. යම් විදියක ඒවට විරුද්ධව කටයුතු කරපු පුද්ගලයෙකුට නම් ඒ කියන්නේ දරුවෙක් ගැවට ආපුහම ඒ දරුවා විනාශ කරලා දානවනම්, ගබ්සා කරලා දානවනම්, අනුන්ගේ පවුල වල හරි වින කරලා විනාශ කරලා පවුල් විනාශ කරලා දානවනම්, අන්න ඒ වගේ කටයුතු කරපු අයල පාප කර්මයක් වශයෙන්ම උප්පත්තියේ මෞකසක් කරන්න හම්බ වෙන්නේ නැති වෙන ක්‍රමවේදයක් හදෙනවා. බොහෝම අසරණ අනාථ සත්ත්වයටපත් වෙලා බැරිලා හරි මෞකසයක් ලැබුණත් මොනවා හරි ක්‍රමයක් හදෙනවා මව් ඒ මව්ගේ වැඩේ ඉන්න දරුවන්ට ඉන්න බැරිලා ගබ්සා වෙලා යන්න. මේ වගේ බොහෝ කාලයක් අනන්ත දුක් විඳින්න හේතු වෙනවා. තමන් කරපු හැටියට තමන් එහෙම අයුතු අසාධාරණකම් කරන්නේ නැතුව යහපත් දේ කරගෙන හිටියනම් ඒ ඇයි එහෙම ප්‍රශ්නයක් එන්නේ නැහැ. නමුත් වෙලක් තියෙන හම්බෙන්නේ මේ දෙතිස් කුණුඹ කොට්ටාසේ කුණුගොඩේ තමයි කොහේ කොච්චර හොඳ එක්කෙනෙක් කියලා හම්බුණා මිනිස්සේ කුණෝ. කොතන උපන්නා තිරිසන් සතියක් වුණොත් ඉතින් වැඩක් ඇත්තේම නැහැ. ඉතින් ඉන් එහා පැත්තට ගියා තාවකාලික එක මට්ටමක ඉන්න පුළුවන් මුලාවට හැවටිලා ආස්වාද විඳ විඳ දෙව්ලෝ එහෙම කියනේ වේ. බෞද්ධත්වයේ හරියට තේරුම් ගත්ත කෙනේ කවදාවත් ඕවා පතන්නේ නැහැ. ඒ අය දකින්නේ කවදා හරි මේ නිවන් මඟ පූර්ණ කර ගැනීමට අවශ්‍ය කරන පරිසරයක්ම හැදෙන්න. ඒ වගේම ලැබුණ පරිසරයෙන් ප්‍රයෝජන ගන්න. ඒක තමයි බලාපොරොත්තු. ප්‍රධාන පරමාර්ථයේ නිවන වුණාම එයා කොයිතරම් පින් දහම් කරලා තිබුණත් ඒවා දෙවෙනි වෙනවා, වටිනාම බලාපොරොත්තුව පළවෙනි වෙනවා. ඒ නිසා යම් කිසි පුද්ගලයෙක්ගේ නිවනේ පිහිටන්න අදිෂ්ඨාන කරගත්තොත් ඒක ඒකාන්තයෙන් ඒකට තමන් කරන යහපත් වැඩ තියෙනවා නම් ඒවා උපනිශ්‍රේ වෙනවා. ඒකයි හේතුව. එතකොට ඒ වගේ දෙයකින් මිනිස්සෙක් කියලා උපන්නත් එතන බැඳිලා හැදිලා ඉන්න බලාපොරොත්තුවක් නැහැ. බාධා කරදර නැතුව ආර්ය මාර්ගයේ පූර්ණ්‍ය කරගන්න පහසුකම් ඇතුව අන්න එහෙම ක්‍රමවේදයක් යෙදෙනවා. ඉතින් ඒ නිසා ගන්ධබ්බ අවස්ථාවක හිටියත් සියලු දෙනා අනාථ වෙන්නේ නැහැ. ඒ වගේම අපිට ඔක්කොටම පිරිසරණ වෙන්නත් බෑ.
අපිට පුළුවන් පත්ති දාන පත්තානුමෝදනා කියන මේ ටික කරන්න. පත්ති කියන වචනේ පින් කියලා වචනේ ගත්තාට තව ටිකක් ගැඹුරට හිතන්න තියෙන වචනයක් ඒක. පත්ති කියන වචනේ පෙනෙන ප්‍රත්‍ය කියන එකයි. හේතු ප්‍රත්‍ය. හේතු කියන්නේ අලෝභ ආදේශ අමෝහ හේතු තියෙන්න ඕනේ. පින්දහම් කරනවා කිව්වහම ඒකේ මූල ධර්මයේ එතන තියෙනවා අලෝභ ආදේශ අමෝහ. ඒවට කියනවා හේතු. ලෝභ දේශ මොහත් හේතු යා පාප හේතු. පුණ්‍ය පැත්තට හේතු වෙන්නේ අලෝභ ආදේශ අමෝහ. ඒ පුද්ගලයා ඒ පුද්ගලිය අලෝභ ආදේශ අමෝහ කටයුතු කරව මානසිකත්වයක් උදාකරගෙන තිබුණ නැත්නම් ඔහුන්ට හේතු නැහැ අනික් කෙනෙක් දෙන ප්‍රත්‍ය ලබා ගන්න. ඒ කියන්නේ ප්‍රත්‍ය කියන්නේ උදව් උපකාරයක් දෙනවා. පිනක් දහමක් කළා පුණ්‍ය අනුමෝදනාව කරනකොට ලැබෙන්නේ ප්‍රත්‍ය. තමල්ලගේ හේතු නැත්නම් ඒ ප්‍රත්‍ය සමන්ත ලබන්න බැරුවම කියලා කොච්චර පින්දුරක් පින් ගන්න බෑ කියලා. කොච්චර පින් කරනවාද පින් දෙනවාද ඒකනේ පින් ගන්න බෑ. ඒක හැමදාම මල පෙරේතිය හාරදර කරනවා කියලා සමහර අය කියනවා. දැනගන්න ලකුණුත් තියෙනවා. එහෙම සිද්ධ වෙන්නේ ඒ පුද්ගලයා ළඟ ලෝභ දේශ මොහ මිසක් මනුස්සයෝ ඉන්න කාලේ අලෝභ දේශ මොහ යහපත් දේවල් කරලා නැහැ. ඒ නිසා එබඳු විපාක සම්බන්ධයකට අලෝභ ආදේශ අමෝහ මානසිකත්වයක් ඔවුන්ට නැන්නා ලෝභ දේශ මොහේම යුත්තනම් අපාගත වෙච්ච කෙනාට ගොඩේ ඉඳලා අමාරුයි දෙන පිනක් ලබන්න පිහිටන්නේ. අන්නේ හේතු තියෙන කෙනාට ප්‍රත්‍ය වශයෙන් දෙන පින පිහිටනවා. ඒකයි හේතුව. අපි යහපතක් කරලා ආශිර්වාදයක් කරලා ශක්තියක් ගොඩනගලා වුන් කරා යෙමු කළත් ඒක පුණ්‍ය ශක්තියක් වශයෙන් තිබුණත් ඔහු ළඟ නැත්නම් ඒක ඒ මානසිකත්වයට සම වෙන ඒ தත්ත්වයට හේතුකාරක වන්නා වූ මනසක් ඇති වුණේ නැත්නම් ඒ පින ඔහුට ඇදලා යන්නේ නැහැ. ඊට ගැළපෙන මානසිකත්වයක් ඔහු ළඟ තියෙන්න ඕනේ. ගැළපිලා තියෙන්න ඕනේ. පිනට ගැළපෙන මානසිකත්වයක් නැති කෙනොල පින් දුනට අල්ලන්නේ නැහැ. එනම් මිනිසියෙක් ඉන්න කාලේ මොන හරියා කරපු જાතියේ පිනකුත් හිතලා බලන්න ඕනේ. සමහර මිනිස්සුයේ ඉන්නවා විවිධ දෘෂ්ටිවල. අපි නම් ඔය සිවුරු දාගත්තේ උන්ට කන්න බොන්න දෙන්නේ නැහැ. ඔయిత වඩා හොඳයි හිඟන්නේ උන්ට කන්න දෙන එක. බලු කපුටන්ට දෙන එක ඔయిత වඩා හොඳයි. මේ තව සමහර අය එක එක දෘෂ්ටි. එහෙම අයත් ඉන්නවා. හැබැයි මරුණට පස්සේ සායික දාන 1000ක් දුන්නත් අර මිනිස්සයා නම් ගොඩ ගන්න බෑ. හැබැයි එයා ගොඩ ගන්න ක්‍රමයක් තියෙනවා. නැත්නම් අනාථ වෙලත් නැහැ. බලු කපුටන්ට දුන්නා නම් හොඳයි ඔయిత වඩා කියනවා බලු කපුටන්ට දීලාම දෙන්න ඕනේ. ඒ જાතිය විනා. ඒතර බලු කපුටු ගොඩේ හැරි ගිහිලා උපදී. හැබැයි කණ්ඩ හම්බෙන්නේ දෙනක. විනාක් දුන්න ඵලියට යම් තැනක උපද්දන්න බෑ හොඳ තැනක. අන්න ඒක තමයි ඉස්සෙල්ලා කිව්ව හේතු තියෙන්න ඕනේ කිව්වේ. අලෝභ ආදේශ මොහ හේතුන්ගෙන් සුගතියක උපද්දන සුචරිතෙන්. ලෝභ දේශ මොහ දුචරිතයගෙන් දුගතියක උපද්දනෝ. කරන පිනක් ඇත්නම් ඒ ඉපදුල තැනක සුඛෝභෝගීත්වයට හේතු වෙනවා. ඉතින් බලු කපුටන්ට කන්න දෙන එක ඔయిత වඩා හොඳයි කිව්වා නම් එහෙම බල්ලෙකුට කපුටට කන්න දෙයටන් හරි පින් දුන්නාම ඒ මිනිසයාගේ දෘෂ්ටියේ පාපතල දෘෂ්ටිය හැටියට ගිහලා බලු කපුටු ගොඩේ උපදිනවා. හැබැයි කපුටලක් ආ කියලා ළඟ හරිනම් පාන් කෑල්ලක් හරි විසි කරලා කන්න දෙන එක උපදී. ඒක තමයි පිනේ මට්ටම. ඒවා හරි ගැඹුරුයි. පිනෙන් දිව්‍ය ලෝක යන්නත් බෑ. හැබැයි එකක් තියෙනවා. ඒ පින කෙරෙනකොට ඒ සමග අලෝභ ආදේශ අමෝහ ක්‍රියාත්මක වුණොත් ඒකෙන් සුචරිත මාත්‍රියක් හරි එනවා. ඔකත් දැනගන්න ඕන ක්‍රමයක්. සමහර අය පින් කරනවා. නමුත් ගති ලක්ෂණ වලින් අර කියන තිරිසන් ගති ලක්ෂණ වලට හේතු වෙන ක්‍රමවේද අනුගමනය කරමි. ඒක ප්‍රධාන කාරණේ. හැබැයි මහ පින් දහම් කරනවා. හරි ගාම්භීරව ඉන්නවා. මාන්නකාර ස්වභාවයෙන් ගාම්භීරව ඉන්නවා. මාන්නෙත් නෙමෙයි ඒක කියන්නේ ගාම්භීරකම. එහෙම ගතියෙන් ඉන්නවා. ඉඳලා මරුණට පස්සේ ඒ මහන් තාත්තකමට ගාම්භීරකමට අලියත් අතරේ උපදිනවා. දන් දුන්න හින්දා හොඳට කාලා බීලා ඉන්න පුළුවන් පැත්තක තමයි ඉඳ හම්බ වෙන්නේ.
එහෙම ක්‍රමවේද තියෙනවා. ඉතින් ඒ නිසා කොයි ක්‍රමෙන් හරි මේ ගන්ධබ්බ tattvera පත් වුණාම කරගත්ත පින්පව් දෙකක් තියෙනවා නම් ඒක තමයි ප්‍රධාන වෙන්නේ. කරන ලද පින්පව් පරලොව ගිය කෙනාට ණෑ යා වෙනවා. පව් කරගත්තොත් ඒ පැත්තේ දුක් විඳින පැත්තට යන්න වෙනවා. හිමික මෙච්චරයි. සුචරිතේ පින්දහම් කරගත්තොත් සුගති පැත්තට හේතු වෙන මග පෑදෙනවා. සුඛෝභෝගීත්වයට මග පෑදෙනවා. හැබැයි මොනවා කරගත්තත් අනන්ත සංසාරේ ඒවා කරගෙන තමයි යාවේ දෙපැත්තම. හොඳවා කරලා දෙව්ලෝ බඹලෝ ගිහිල්ලා දලකේවා කරලා අපාගත වෙලා ආවිතියෙත් දුක් ඉඳලා අනන්ත සංසාරේ ආපු නැති කිසි සත්වෙක් නැහැ. ඉතින් ඒවෙන් කවදාවත් මේ අවස්ථාව වෙනකොට සැනසුමක් ලැබපු කෙනෙක් නැහැ දුක් විඳව හැරුණා මිසක්. වෙනසුණා මිසක්. බොරුවට උද්දාමිලා මම තත්ත්වේ මාගේ තත්ත්වේ මේකයි කිව්වා මිසක්. එන ධර්මයේ තුලින් දැනගන්න ඕනේ මේ යථාර්ථවත්ව දැනගන්නකොට මේවා හරයක් නැහැ. හරයක් නැති මේ පැවැත්ම ගැන හිතන්නේ නැතුව අවිද්‍යා තෘෂ්ණා දෙක දුරු කරගන්න යම් කිසි ක්‍රමයක් ඇද්ද ලෝකේ අසාරත්වයේ මනාසයේ මෙනෙහි කරන්න ඕනේ. අනිත්‍ය වශයෙන් දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් මෙනෙහි කිරීමට කියන ආදීනෝ මෙනෙහි කරනවා. ආදීනියන්ගේ තියෙන નિසරු බව මෙනෙහි කරන්න ඕනේ. ආස්වාදයන්ගේ ආධින වේදින බලවත් දුක්ඛ ස්වභාවය මෙනෙහි කරන්න ඕනේ. වෙන්වීම සාන්තයි ප්‍රණීතයි කියලා දකින්න ඕනේ. ඒ තමයි නිවන. මෙන්න මේ ආකාරයෙන් කටයුතු කරනකොට අප්‍රමාදව නිවන් මඟ වැඩෙනවා. උත්සාහ කළ යුත්තේ නිතරම අන්නේ ටික කරන්න. යම්කිසි පිනක් දහමක් කියලා යමක් කරනවා නම් ඒ උතුම් නිවන් ලබා ගැනීමටම ඒකටම හේතු වෙන ආකාරයට මට මේ උපනිශ්‍රේ වේවා කියන අදිෂ්ඨානය තියෙන්න ඕනේ. එතකොට ඒකෙන් ලැබෙන දේ තුලින් අර සසර අනාථ ගමනට හදන්නේ නැහැ. නිවන් අවබෝධ කරගන්න යම් කිසි අවශ්‍ය කරන පසුතලයක් තියෙනවා නම් පරිසරයක් නූලක් ඒකට අවශ්‍ය වෙන නිසි දැනගැනීමේ හැකියාවක් ඒ පැත්ත පෝෂණය වෙනවා. තීක්ෂණ නූලක් ඇතුව හරි උපදින්න පුළුවන් මේ සැරේ බැරි වුණෝ කරගන්න. දහම් ලැබෙන තැනක උපදින්න පුළුවන් ධර්ම ශ්‍රවණේ ලැබෙන්න පුළුවන් මගේ පෑදෙන එහෙම ක්‍රම තියෙනවා. ඉතින් ඒ නිසා නිවන්ට උපනිසිරේ වෙන්න පින් දහම් කරමින් කටයුතු කරමින් නිවන් මාගේ තේරුම් බලන් අප්‍රමාදව වැඩමින් කටයුතු කරගන්න එකයි තියෙන්නේ. වෙන ඉතින් කියන්න දෙයක් නැහැ මේ පිළිබඳව.